අපේම මිනිසුන් වෙනුවෙන් සරණක් සොයන අපේම තවත් ජීවිතයක් ජීවත් කරන්නට තමයි ඔබ දකින මේ උත්සාහය. අපේක්ෂා රෝහලට අවශ්‍යව තිබෙන විකිරණශීලී යන්ත්‍ර දෙකක් මිලදී ගැනීම වෙනුවෙන් තමයි රණවිරු සිංහ අපේක්ෂා යාත්‍රාව මේ ආකාරයට ගමන් ආරම්භ කරන්නේ. අද මේ දෙවැනි දවස කළුතර ඉඳන් මහරගම දක්වා දවසේදී මේ ගමන මේ විදිහට ආරම්භ වෙනවා. ඒ සියලු තොරතුරු ITN ප්‍රවෘත්ති ඔස්සේ ඔබට ගෙනෙන්න අප සූදානම් සිටිනවා. ආරාධනා කරනවා ITN ප්‍රවෘත්ති සමගින් රැඳෙන්න. මම කළුතර ඉඳන් ඉන්දික තුෂාර ITN ප්‍රවෘත්ති වෙනුවෙන්.